welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ හදිස්සියෙම මේ live video එකක් ආවේ මම මේ සුපර් මාකට් එකට ගිහලා එනකොට මේ එකපාර මේ හිම වැටෙන්න ගත්තා. මේ හරියටම දැන් රෑ 10යි ඉඳන් ටයිම් එක බලන රෑ 10:30යි. ඉතින් මේ පොඩි කෙටි වීඩියෝ එකක් මම ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න මේ පොඩි පාඩමක් සාකච්ඡා කරන්න බලනවා. ඉතින් මේ කෙටි වීඩියෝ එක තුලින් ඔයගොල්ලන්ට මම කියලා දෙන්නම් මේ හිම වැටෙන මේ බණ්ඩ අපි ලංකාවේ වහිනවා වගේ මෙහෙට අපිට වෙන්නේ හිම. ඉතින් මේ පොඩි කෙටි වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් අපි කොහොමද තවත් කෙනෙක් එක්ක අපි පොලයිට් විදියට යම්කිසි දෙයක් ඉල්ලන්නේ. දැන් අපි නේ කඩේකට ගිහිල්ලා අපිට තේ එකක් ඕන කියලා නේ can I have අපි can I have තමයි අපි භාවිත කරන්නේ. can I have a cup of tea please නේ can I have අපි කියන මොකද්ද can I have a cup of tea please මට මේ තේ එකක් බොන්න පුළුවන්ද නේ can I have your pencil please ඔයාගේ පැන්සල දෙන්න පුළුවන්ද නේ මට මේක මේ ගොඩක් දුරට අල්ලලා ඉන්න හරි අමාරුයි මේ ලයිව් මේ හිමපතේ ඉතාලම එන්න වැඩි වෙනවා ඒ නිසා මම මට වීඩියෝ කරන්නත් හරිම අමාරු ගතියක් තියෙනවා මොකද අත් මේ ගල් වෙනවා මට මේ හිතුව නැති විදිහට තමයි මේ කාලගුණේ මේ දේශගුණේ විපර්යාසය සිද්ධ වුණේ ඉතින් alright හරි අමාරුයි මේව කරන්නත් රයිට් මට මං හිතන්නේ ඊටාම හිමපතනේ වැඩි මට මේ වීඩියෝ කරන්න බැරි වෙන සේප් එකක් තියෙන ළමයි මගේ මේ ෆෝන් එකට වතුර යන මට්ටමක් තියෙන්නේ මේ හිම මේ වෙලාව රයිට් එහෙනම් අපි අපිට මට මේ වීඩියෝ එක මෙතන කතා කරන්න අමාරුයි හරිම සීතල එහෙනම් මම මේ වීඩියෝ එක නිකම් මගේ මේ මේ YouTube channel එකට අප්ලෝඩ් කරනවා ඔයගොල්ලෝ බලන්න මේ හිම වැටෙන අවස්ථාව right එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු මට කතා කරන්න අමාරුයි මේ අත් දෙක දැන් තව විනාඩි 10ක් විතර මම මේ සීතල හිටියොත් මට හොස්පිටල් තමයි යන්න වෙන්නේ එහෙනම් මම යනවා මගේ හොස්ටල් එකට එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු sorry මේ පත් වෙච්ච අවස්ථාවට ඔයගොල්ලොත් මේ වීඩියෝ කරන්න ඇවිල්ලා මගේ නතර කරන්න උනේ ඒකට මොකද මේ හරිම සීතලයි මට මේ අත මේ මුකුත් නැහැ මේ දාලා එහෙම හරි අමාරු කැම මේ ෆෝන් එක අල්ලන් ඉන්න බෑ හරි එහෙනම් thank you very much අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ළඟදීම මම මේකක් දානවා මේ ඔයගොල්ලන්ට පොඩි මේ අත්දැකීමට මේ බලන්න තාමත් හිම වැටෙනවා මේ සම්පූර්ණ මම හිම වලින් යට වෙලා තියෙන්නේ එහෙනම් thank you very much